මැජික් වයිබ්ස් මගේ YouTube channel එකට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. තවත් එක් කාර්යබහුල දවසක් අවසානයේ ඔබ දැන් ඉන්නේ විවේකී සුවය සොයන මොහොතකයි. ඔබේ ගතටත් සිතටත් දැනෙන සියලුම වෙහෙසවල් ඉවත් කරලා සුවදායී නින්දකට සූදානම් වෙන්නයි මේ වෙලාව. හරි. දැන් ඇස් දෙක හිමින් පියාගන්න. ගැඹුරු හුස්මක් ගන්න. දැන් හුස්ම හිමින් පිට කරන්න. දැන් මම පවසන මෙම ස්ථාවර ප්‍රකාශ ඔබේ සිතින් මෙනෙහි කරන්න. එහෙමත් නැත්නම් මාත් සමගම පවසන්න. එය ඔබේ උපවිඥානයට ගැඹුරු සැනසීමක් ගෙන ඒවි. මම දැන් සම්පූර්ණයෙන්ම ආරක්ෂිතයි. මගේ සිත ඉතාමත් සංසුන්. අද දවසේ සිදු වූ සියල්ල මම ආදරයෙන් අත්හරිනවා. මගේ ශරීරයේ සෑම සෛලයකටම දැන් විවේකය අවශ්‍යයි. මම සුවදායී සහ ගැඹුරු නින්දකට සුදුසුයි. හෙට දවස ගැන තියෙන සියලුම බිය සහ සැකයන් මම දැන් නිදහස් කරනවා. මගේ හුස්ම ගැනීම ඉතාමත් සාමකාමීයි. මම මා ගැනත් ලෝකය ගැනත් විශ්වාසය තබනවා. මම නිදා ගන්නා සෑම මොහොතකම මගේ සිරුර අලුත්වැඩියා වෙමින් පවතිනවා. මම හෙට උදෑසන අවදි වෙන්නේ නැවුම් බලාපොරොත්තු සහ ශක්තිය සමගයි. මගේ අවට පරිසරය සාමකාමීයි. මගේ සිත ඒ සාමයට අනුගත වෙනවා. මගේ සිත සහ ගත දැන් ඉතාමත් සංසුන්. මා නිදා සිටින අතරතුර මා බලාපොරොත්තු වන සියලු සම්පත් මා වෙත රැගෙන එනවා. හෙට උදෑසනම මා අවදි වන්නේ ඉතාමත් ප්‍රබෝධමත්ව සහ වාසනාවන්තවයි. මම ආදරණීයයි. මම ඉතා වටිනා කෙනෙක්. මම ඉතාමත් සාර්ථක පුද්ගලයෙක්. මට සිතන පතන හැම දේම ලබා දෙනවාට විශ්ව මාතාවට අනේක වාරයක් ස්තුතියි. මට සිතන පතන හැම දේම ලබා දුන්නාට විශ්ව මාතාවට අනේක වාරයක් ස්තුතියි. මට සිතන පතන හැම දේම ලබා දුන්නාට විශ්ව මාතාවට අනේක වාරයක් ස්තුතියි.. දැන් ඔබේ සිත සැහැල්ලුයි. ඔබ ඉන්නේ ඉතාමත් සුවදායී නිදිබර ගතියක. කිසිම පීඩනයක් නැතිව මේ නිහඬ බව ඔබ විඳගන්න. ඔබට ඉතාමත් සාමකාමී රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔබ සිතන පතන සෑම දේම ඔබට ඒ ආකාරයෙන්ම ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. මෙම ප්‍රකාශ දිනපතාම රාත්‍රියේදී සවන් දෙන්න. ඔයාලට ඉතාමත් සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතාමත් විශ්වාසයෙන් යුතුව මේ දේවල් කරන්න. ප්‍රතිඵල නියතයි. එහෙනම් ගිහින් එන්නම් සුබ රාත්‍රියක් හැමෝටම. ඔයාලගේ අත්දැකීම් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න..